ආයිබෝන් කියලා පිළිගන්න දනු ඔටෝකේෂන් YouTube channel එකට අදහසත් ඉතින් යාළුවනේ වෙනදා වගේම අපි ඔයාලට තම වැදගත් වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් ඒ වගේම අලුතෙන් මගේ දනු ඔටෝකේෂන් YouTube නාලිකාවත් එක්ක channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලව මම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඇත්තටම ඔයාලගේ එකතු වීම මට ලොකු ශක්තියක් සහ ඔයාලගේ කමෙන්ට් එක ඉතාමත් වැදගත් වෙනවා. ඉතින් යාළුවනේ මම ඉදිරියට කියනවා ඔයාලා මගෙත් එක්ක එකතු වෙලා ඉන්න. ඔයාලට A to Z මම කිව්වා මුලිනුත් මගේ වීඩියෝස් වල මම සඳහන් කරලා තියෙන විදිහටම A to Z මම ඔයාලට කියලා දෙනවා ඔටෝ පේන්ට් සම්බන්ධව. ඉතින් ඔටෝ පේන්ට් සම්බන්ධව තව ඉගෙන ගන්න උනන්දුව දක්වන නම් ඉවන් දීලා අලුතින් එකතු වෙන්න ඉන්න බලාපොරොත්තු ඉන්නවනම් සහ එකතු වෙලා ඉන්න අය මට උදව්වක් විදිහට ඔයාලට පැහැදිලි ඔයාලට කියන්න මෙහෙම දනු ඔටෝකේෂන් YouTube නාලිකාවක් තියෙනවා. ඒකේ එකට එකතු වෙන්න කියලා කියන්න ඒගොල්ලන්ට. එකතු වෙන්න කියලා කියන. ඉතින් ඒ වගේම අද දවසේ අලුත් වීඩියෝ එකේ මම ඔයාලට පැහැදිලි කරන්න බලාපොරොත්තු වෙනවා කොහොමද අපි කියනවා කොරෝෂන් ආපු තැනක එහෙම නැත්නම් මලකඩ කාපු තැනක වාහනයක බොඩි එක මලකඩ කාපු තැනක කොහොමද අපි ප්‍රෙපරේෂන් කරන්නේ සහ මේක මම A to Z මේක ඇවිල්ලා මලකඩ කොරෝෂන් සුද්ධ කරන තැන ඉඳන් ලාස්ට් ෆිනිෂ් කෝඩ් එක දක්වා මම ඔයාලට මේක වීඩියෝ කොටස් කිහිපයක්ම විදියට ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මගෙත් එක රැඳී ඉන්නේ කියලා මම ඉල්ලීම කරෙන් අද අපි වර්ක්ෂොප් එකට ගිහින් බලමු මම කොහොමද ඒ කොරෝෂන් කියන කොටස පිරිසිදු කරන්නේ කොහොමද සහ ඉදිරි කටයුතු කරගෙන යන්නේ කොහොමද කියලා බලමු. ඉතින් එන්න මගෙත් එක්ක අපි යමු වර්ක්ෂොප් එකට. හොඳයි යාළුවෝ මම ඔයාලට මුලින් කිව්වා වගේම අද අපි පෙන්නන්න යන්නේ රූෆ් එක. නැත්නම් වාහනයක අපි හුඩ් එකක රූෆ් එක මලකඩ ආපු තැනකට අපි මේක නියම විදිහට සුද්ධ පිරිසිදු කරලා කොහොමද ඉතිරි කටයුතු කරන්නේ කියන එක මම ඔයාලට පැහැදිලි කරන්න බලාපොරොත්තු වෙන්නේ. මම ඔයාලට විශේෂයෙන් පෙන්නන්න මේ රූෆ් එකේ දිගටම තියෙනවා. දැන් මේ ඔයාලට පේනවා. දැන් මේ තැනත් ඒ වගේ කොරෝෂන් ආපු තැන. ඉතින් ඒ වගේ තැන් මේ හුඩ් එකේ මේ රූෆ් එකේ මේ හැමතැනම කීප පොලකම තියෙනවා. ඉතින් අපි ඒවා හරි විදිහට පිරිසිදු කරලා මොන විදිහටද යන පිළියෙල ප්‍රයිමර් ඇප්ලයි කරන්නේ කොහොමද ඒ පිළියෙල මම ඔයාලට ඉදිරියට පෙන්වන්න බලාපොරොත්තු ඇතුව අද ආරම්භ කරනවා. මේ රූෆ් එකකින් තමයි පටන් ගන්න. මේ රූෆ් එක අපි කොරෝෂන් ඉවත් කරලා ප්‍රයිමර් ඇප්ලයි කරලා ඩ්‍රයි වෙන්න දීලා ඊට පස්සේ අපි රූෆ් එක ලාස්ට් කෝඩ් එක දක්වාම අපි ඔයාලට මේ වීඩියෝ එක ගෙනෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මගෙත් එක්ක මගේ දනු ඔටෝකේෂන් YouTube channel එකත් එක්ක රැඳී කියලා මම බලාපොරොත්තු වෙනවා. අපි බලමු කොහොමද මේ කොරෝෂන් ඉවත් කරලා ඉතිරි වැඩ කටයුතු කරන්නේ කියලා. කියන්න මේකට මෙන්න මේ ග්‍රයින්ඩින් ඩිස්ක් එක මම යූස් කරනවා. මොකද මලකඩ ටිකක් තදින් මේ තියෙන මේ ස්ථානවල ඒ හින්දා මේ ග්‍රයින්ඩින් ඔයාලට පේන මේ ග්‍රයින්ඩින් ඩිස්ක් එක මම යූස් කරලා මේ කොරෝෂන් එක මලකඩ ටික අපි රිමූව් කරගන්නවා. පේනවා මම දැන් මේ ඉස්සෙල්ලා තිබ්බ කොරෝෂන් ඒක සම්පූර්ණ ඉවත් කරලා තහඩුවටම මෙතන සුද්ධ කරගත්තා. ඉතින් දැන් අපිට මීලන්ට
මේ වගේ තමයි ඉපැක් තියෙනවා මේ රූෆ් එකේ. මේ රූෆ් එකේ ඉතුරු තියෙන සියලුම කොරෝෂන් ප්ලේස් ටික ක්ලීන් කරලා අපිට ප්‍රයිමර් ඇප්ලයි කරගන්න ඕනේ. මේක නැත්නම් මොකද ආපහු මෙතන කොරෝෂන් එන්න තියෙන ප්‍රවණතාව වැඩි. මොකද කාඩුවකින් සුද්ධ වෙච්ච තැනක අනිවාර්යෙන් මලකඩ ඉක්මනින්ම එනවා. ඒ හින්දා මොනවා හෝ කියන්නේ ප්‍රයිමර් වගේ ස්ටිල් එකකට සුදුසු තීන්ත ආලේපනයක් කළ යුතුමයි. මේ හින්දා අපි මේ කන සහ අනිත් කීප පොළ පිරිසිදු කරගෙන මේ විදිහට ප්‍රයිමර් ඇප්ලයි කරගමු. අනිත් එක යාළුවනේ ඔයාලට පේනවා මෙන්න මේ ස්පේස් වල මේ තැන් වල මේ බුබුලක් දාලා ඒ පුපුර වල ඇවිල්ලා තියෙනවා. මේ වගේ දිගටම ඒ ප්‍රශ්න ඇවිල්ලා තියෙන මේ රූෆ් එකේ ඔයාලට පේනවා මේ තැන් වල මෙන්න මේ වගේ පේන්ට් එක රිමූව් වෙලා යනවා. ඔයාලට පේනවා යටින් පේන්ට් එක හෝ ෆිලර් එකේ නැත්නම් ප්‍රයිමර් එකේ ප්‍රශ්නයක් නිසා තමයි මෙන්න මෙහෙම වෙලා තියෙන්නේ. අපි මේක හරියට රිමූව් කරලා බලමු. ඇයි එහෙම වෙලා තියෙන්නේ අපිට හරියටම දැනගන්න නම් අපි මේක රිමූව් කරන්න වෙනවා. ඉතින් රිමූව් කරලා බලමු මොන ප්‍රශ්නයක් නිසාද මේ තත්ත්වයක් උදා වෙලා තියෙන්නේ කියලා. I feel like I'm losing my mind. Is everybody in the world blind? Please, Lord, give me a sign, a sign. I feel like I'm losing my mind. Is everybody in the world blind? Please, Lord, give me a sign, a sign. I wanna be the greatest. Everybody on the fake shit. I look around and feel like everybody is the fakest. I make this every day and I'm impatient, hoping one day I blow up from the basement. Statement, the top is so vacant. I don't hear shit that I think is amazing. Waiting for my day when I'm playing sold out shows for 1,000 faces. Hey, give me that crown, get in my way and to be put down. It ain't your place, no, this my town. If I want that shit, then I'll get it right now. I'm losing it, the noose it fits. I'm losing shit, a stupid myth. You choose to live. තාඩුවටම සුද්ධ කරලා තියෙන මෙන්න මේ විදිහට මෙන්න මේ විදිහට ඔයාලත් අනිවාර්යෙන් මේ වගේ කොරෝෂන් තියෙන තැනක් හම්බුනොත් ඔයාලට අනිවාර්යෙන් ඒ තැන් මෙන්න මේ වගේ තාඩුවටම ක්ලීන් කරගන්න. නැත්නම් යන්තම් හරි අපි අතින් සුද්ධ කරලා නැත්නම් වැලිකඩයසින් සෑන්ඩින් කරලා ක්ලීන් කරාට ඇත්තටම හරියට ක්ලීන් වෙන්නේ නැහැ. මේ වගේ තහඩුවටම ක්ලීන් කරගන්න. ඒතර ඔයාලට වැඩේ හරි පිරිසිදුවට ලස්සනට කරන්න පුළුවන්. හරි දියාලෝනේ අද අපි අර මම ඔයාලට ඉස්සෙල්ලා පෙන්නුවා වගේම රූෆ් එකේ අපි කොරෝෂන් තිබ්බ තැන් ටික පිරිසිදු කරගෙන තියෙන්නේ. ඒ වගේ තැන් වලට දැන් අපි ඊළඟට කරන්න ඕනේ NC primer එකක් යූස් කරන්න. මොකද ස්ටිල් තහඩුවටම අපි සුද්ධ කරපු නිසා අනිවාර්යෙන් ස්ටිල් ප්ලේට් එකට ගැලපෙන පේන්ට් එකක් නැත්නම් කොරෝෂන් එන්නේ නැති වෙන්න අවශ්‍ය පේන්ට් එකක් අපි භාවිතා කරන්න ඕනේ. ඉතින් යාළුවනේ මම මේ ඔයාලට පේනවා NC primer brown කියන මේ කොස්සේ සනී කියන බ්‍රෑන්ඩ් එකේ NC primer brown කියන පේන්ට් එක යූස් කරනවා කොරෝෂන් එන්නේ නැති වෙන්න. කොරෝෂන් එහෙම වළක්වා ගැනීම සඳහා මම මේ NC primer brown කියන එක යූස් කරලා බලමු අපි කොහොමද මම පේන්ට් එක මම මේක ස්ප්‍රේ කරන්නේ නැහැ. ඒ අදාළ තැන් වලට බ්‍රෂ් එකක් හරහා අදාළ තැන් වල ආලේපන කරනවා. බලමු කොහොමද මින් ඉදිරියට ඒ කටයුතු කරන්නේ කියලා.
යාළුවනේ මම මේ AC primer දැන් මම මේ විදිහට මික්ස් කර ගන්නවා. ඔයාලත් මේ විදිහට ස්ටිල් එකටම සුද්ධ කරපු ප්ලේට් කියන්නේ බොඩි එක අනිවාර්යෙන් ඔයාලා මේ විදිහට primer එක මික්ස් කරගන්න. ඉතලා primer එක හොඳින් මික්ස් කරගන්න මේ තියෙන මික්ස් කරන්න කලින් මොකද මෙන්න මේ වගේ ඔයාලට එක වැදගත් වෙයි. මේක නැත්තම් අඩියේ කියන්නේ පින් එකේ අඩියේ උකුවට මිදිලා තියෙනවා. ඒ නිසා ඒ කිමිකල් හොඳින් මික්ස් කරගන්න ඕනේ. මේකේ මික්ස් කරගෙන පිරිසිදු භාජනයකට දාගන්න. තමන්ට අවශ්‍ය ප්‍රමාණය ඕගොල්ලෝ තීරණය කරගන්න. තීරණය කරලා මට මේ ප්‍රමාණය ඇති වෙන නිසා මම මේ ප්‍රමාණය ගන්නවා. අරගෙන ඉතින් ඔයාලා මේ පාවිච්චි කරන ප්‍රයිමර් එක අපි ප්‍රයිමර් එක විතර ගත්තට පස්සේ හොඳින් වහලා තියාගන්න. නැත්තම් ඒක වියලීමට ලක් වෙන්න පටන් ගන්න. ඊට පස්සේ අපිට ඊළඟ වතාව අපිට පාවිච්චි කරන්න ගියාම ප්‍රශ්න වෙනවා. අපි ටික මික්ස් කරගන්නවා. මම මේකට මොකද මම මේක දැන් ක්වික් ඩ්‍රයි එකක් නිසා මේක ඩ්‍රයි වුණත් මම දැන් මේක ස්ප්‍රේ කරන්නේ නැහැ. ඒකින්ද මම ටිනර් සල්ෆර් පාවිච්චි කරගෙන මේ විදිහට භාවිත කරනවා. ස්ප්‍රේ කරන්නේ නැති නිසා මම මේක ටිකක් ගන්ට ආලේපන ගන්න තීරණය කරා. ඒ ගණන් ආලේපන කරගිය කිසිම ප්‍රශ්නයක් නැහැ. අපි ඊළඟට ආපහු පුටි ඇප්ලිකේෂන් කරන වෙලාවට අපිට ටිකක් සෑන්ඩින් කරලා උඩින් ටිකක් සෑන්ඩින් කරලා ඊළඟට පුටි ඇප්ලිකේෂන් කරන්න පුළුවන්. දැන් අපි බලමු මම මේක මික්ස් කරගත්ත ප්‍රයිමර් එක අන්න වාහනේ බොඩියට ඇප්ලයි කරන්න යන්න. යාළුවනේ මම ඔයාලට ඉස්සලා සෑන්ඩින් කරන්න කලින් මම පෙන්නපු සෑන්ඩින් කරලා පෙන්නපු ප්ලේස් තමයි මේ දැන් මම මේ විදිහට තියෙන මම ක්ලීන් කරලා අර යාළුවනේ ඔයාලට කියන්න අනිවාර්යෙන් මේ ෆෙදර් එජ් එක ඔයාලා ග්‍රයින්ඩර් යූස් කරලා සෑන්ඩින් කරාට පස්සේ මේ ෆෙදර් එජ් එක ඔයාලා සෑන්ඩින් කර ගන්න ඕන. ෆෙදර් එජ් එක ෂේප් කරගත්ත නැත්නම් මෙතන ටිකක් කට්ට හිටිනවා. ඒකට ඊළඟට අපි පුටි ඇප්ලිකේෂන් වලදී අපිට ප්‍රශ්න ඇති වෙන. එහෙනම් මේක අර ෆෙදර් එජ් එක ටිකක් ෂේප් කරලා හදා ගන්න අනිවාර්යෙන්. දැන් අපි මම කිව්වා වගේම ඔයාලට ප්‍රයිමර් ඇප්ලයි කරලා ඇප්ලිකේෂන් කරලා පෙන්වන්න හදන්නේ මේ අදාළ තැන් වල. මොන මේ විදිහට අදාළ ප්ලේස් එක විතරක් ස්ටිල් ප්ලේට් එක මතුවෙච්ච සෑම තැනකම අනිවාර්යෙන් ගෑවිය යුතුයි. මේ ආකාරයට ඔලුත් ගාලා මේක ස්ප්‍රේ කරන්නේ නැහැ. ඒකින්ද ටිකක් උකුට හදාගත්තා. ස්ප්‍රේ කරනවා නම් ස්ප්‍රේ කරන්න ප්‍රශ්නයක් නැහැ. මොකද මේ AC primer කියන එක ස්ප්‍රේ කරන්න ආපු පේන්ට් එකක්. සමහර අය අතින් මේක ආලේපනය කරන නිසා මමත් අපි බ්‍රෂ් එකකින් ආලේපනය කරන්න තීරණය කරා. මේ ආකාරයට හොඳින් ස්ටිල් ප්ලේට් එක මතුවලා තියෙන තැන් කවර් වෙන්න ඉතින් ආලේපනය කරගන්න. යාළුවනේ මම ඔයාලට කිව්වා වගේ මේ රූෆ් එකේ මම සෑම තැනකම තිබිච්ච කොරෝෂන් ඉවත් කරලා සෑන්ඩින් කරලා මෙන්න මේ විදිහට ප්‍රයිමර් ඇප්ලිකේෂන් කරලා තියෙනවා.
ප්‍රයිමර් බ්‍රෂින් ඇප්ලයි කරේ ඔයාලා මුලින් දැක්කා වගේම ඒ වගේ ඇප්ලයි කරලා තියෙනවා. දැන් අපිට මේක හොඳින් ඩ්‍රයි වෙන්න ඇරලා ඉන් අනතුරුව තමයි මේ ප්ලේස් හොඳින් ඩ්‍රයි වුණාට පස්සේ තමයි අපිට පුටි ඇප්ලිකේෂන් වලට යන්න තියෙන්නේ. අපි බලමු ඊළඟ වීඩියෝ එකෙන් කොහොමද මේ රූෆ් එක මම පුටි ඇප්ලිකේෂන් කරන්නේ සහ සෑන්ඩින් කරන්නේ කියලා. යාළුවනේ මම ඔයාලට කිව්වා වගේ මේ රූෆ් එකේ මම සෑම තැනකම තිබිච්ච කොරෝෂන් ඉවත් කරලා සෑන්ඩින් කරලා මෙන්න මේ විදිහට ප්‍රයිමර් ඇප්ලිකේෂන් කරලා තියෙනවා. ප්‍රයිමර් බ්‍රෂින් ඇප්ලයි කරේ ඔයාලා දැක්කා වගේම ඒ වගේ ඇප්ලයි කරලා තියෙනවා. දැන් අපිට මේක හොඳින් ඩ්‍රයි වෙන්න ඇරලා ඉන් අනතුරුව තමයි මේ ප්ලේස් හොඳින් ඩ්‍රයි වුණාට පස්සේ තමයි අපිට පුටි ඇප්ලිකේෂන් වලට යන්න තියෙන්නේ. අපි බලමු ඊළඟ වීඩියෝ එකෙන් කොහොමද මේ රූෆ් එක මම පුටි ඇප්ලිකේෂන් කරන්නේ සහ සෑන්ඩින් කරන්නේ කියලා. ඉතින් මම ඔයාලට කිව්වා විදිහටම දැන් අපි පෙන්නවා කොහොමද මම අද ඔයගලන්ට පෙන්නුවේ රූෆ් එක වාහනයක රූෆ් එකක කොරෝෂන් තියෙන තැනක කොරෝෂන් පිරිසිදු කරලා කොහොම විදිහටද ප්‍රයිමර් ආලේප කරන්නේ සහ ඉදිරි වැඩ කටයුතු කොහොමද කෙරෙන්නේ කියන එක මම ඔයාලට ඉදිරි වීඩියෝ වලදී පෙන්වුම් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ වගේම මගෙත් එක්ක කමෙන්ට් කරනවා නැත්නම් මගේ යාළුවෝ ඒ ගැනත් කියන්න ඕනේ. මට ගොඩක් ඕගොල්ලන්ගේ අදහස් ඇත්තම වටිනවා මගේ channel එක මට ඉදිරියට ගෙනියන්නට. සහ මම අදත් ඔයාලට කියනවා දැන් මම කලිනුත් ඔයාලට ඒ වගේ මගෙත් එක්ක කමෙන්ට් කරලා අදහස් අහපු අය සහ යෝජනා ගෙනල්ලා තිබ්බා. මට මෙන්න මේ වගේ දේවල් ගැන දැනගන්න ඕන. මේ වගේ දේවල් ගැන වීඩියෝ එකක් කරන්න පුළුවන් හොඳයි කියලා. ඇත්තටම මේ වගේ යෝජනාවලට මම ගොඩක් කැමතියි. මොකද ඔයාලගේ දැනුම තමයි මගේ ඌමනාව. ඇත්තටම මගේ අවශ්‍යතාවය ඔයාලගේ දැනුමයි. ඔයාලගේ දැනුමට ඔයාලට අවශ්‍ය දැනුම ලබා දීම තමයි මගේ එකම අරමුණ. A to Z මම විශේෂයෙන් මේ DANU AUTOMOTIVE YouTube channel එක පටන් ගන්නවත් ඇත්තටම හේතුව අපි සාමාන්‍යයෙන් මම හිතන්නේ අපේ මේ YouTube ජාලය තුර සාමාන්‍ය channel කොපමණ තිබුණත් සමහර channel වලින් අපි බලාපොරොත්තු වෙන දැනුම 25ක විතර අඩුවක් තියෙනවා. සමහර මම කියන්නේ හැම channel එකකින්ම හැමදේම අඩුයින් කියලා නෑ. 100ක් හොඳින් කියලා දෙන channel උත් තියෙනවා. ඒ අතරේ සමහර ඒවා සාමාන්‍ය අපි එළියේ අපි සාමාන්‍ය workshop එක වැඩ කරන විදිහට තමයි සමහර දේවල් සිද්ධ වෙන්නේ. ඉතින් ඒ වගේ නැතුව මට ඔයාලට මම දන්න දේ හරි දේ ඔයාලට දෙන්නයි මගේ එකම අරමුණ. ඉතින් හරි දේ ඉගෙන ගන්න ඔයාලා මගේ DANU AUTOMOTIVE YouTube channel එකට එකතු වෙන්න. ඒ වගේම ඔයාලගේ යාළුවන්ට කියන්න මම මුලින් කිව්වා වගේම යාළුවන්ට කියන්න යාළුවෝ දැනුවත් කරන්න යාළුවන්ට කියන්න මෙහෙම DANU AUTOMOTIVE YouTube channel එකට එකතු වෙන්න කියලා subscribe කරලා තියාගන්න bell icon click කරලා තියාගන්න. මම ඊළඟ වීඩියෝ එක දැම්ම ගමන්ම ඔයාලට තාමත් වැදගත් කරුණු දැනගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයාලට අවශ්‍ය විශේෂයෙන් මම කියන්නේ මේ ඔටෝ පේන්ට් සම්බන්ධ මේ සබ්ජෙක්ට් එක ඉගෙන ගන්න නංගි ළමයිලා ඔයාලට අවශ්‍ය දෙයක් තියෙනවා. ඔයාලගේ මේ වෘත්ති ඉගෙන ගන්න තාම ටෙක් එකකට යනවා වෙන්න පුළුවන්. ටෙක්නොලොජි එක ඉගෙන ගන්නවද එහෙම නැත්නම් පටන් ගන්න මේ ඉගෙන ගන්න ආසාවක් තියෙන කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට අවශ්‍ය දෙයක් තියෙනවා නම් ඇත්තටම නොදන්න දෙයක් කියලා දීම ඒක ඇත්තටම පිනක්. මට පිනක්. මොකද ඔයාලා නොදන්න දෙයක් කියලා දීලා ඔයාලා ඒ දෙයින් දැනුමක් ලබනවා නම් ඒක ඇත්තටම මට ලොකු පිනක්. ඉතින් මම ඒක නොපිරිහෙලා මම කාටවත් ආයේ අකුරක්වත් හිස් තියන්නේ නැතුව A to Z කියලා දෙනවා. ඇත්තටම මගෙන් සමහර අය ෆෝන් කෝල් කරලා අහනවා මගෙන් අයියේ මේ දේ වෙන්නේ කොහොමද? මේ දේ කරන්නේ කොහොමද කියන එක මගෙන් අහනවා. ඉතින් මම ඇත්තටම කැමැත්තෙන් මගේ කැමැත්තෙන් මගේ සෝ කැමැත්තෙන් මම ඔයාලට උත්තර දීලා තියෙනවා. සමහර අයට කමෙන්ට් කරලා ආවම කමෙන්ට් වලට උත්තර දීලා තියෙනවා. සමහර අය යෝජනා කරනවා මේ විදිහට කරන්න කියලා. මම ඒ යෝජනාවට අදහස් පළ කරලා තියෙන වීඩියෝ හරහා. ඉතින් ඒ වගේ ඔයාලට මොනවා හෝ ප්‍රශ්නයක් ඇති වුණොත් ඒ දේ මගෙන් අහන්න.
මම කැමති ඕනම වෙලාවක ඔයාලට උදව් කරන්න. මම කවදාකවත් මගේත් එක්ක මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න කිසිම කෙනෙකුට දැනුමක් නැතුව ඉදිරියට මේ වීඩියෝස් ටික බලලා නිකන් මේ සාමාන්‍ය වීඩියෝ එකක් බලනවා වගේ නෙමෙයි. මේ දෙයින් ඔයාලා දැනුමක් ලබනවා නම් ඒ තමයි මගේ සතුට. ඒ නිසා ඔයාලා මගෙට කමෙන්ට් කරන්න. ඔයාලට ඕනම දෙයක් මගෙන් අහන්න පුළුවන්. මම ඔයාලට උදව් කරන්න. මගේ පුද්ගලික දුරකථන අංකය මම සඳහන් කරලා තියෙන සමහර තැන්වල. ඉතින් සමහර කමෙන්ට් වලත් ඔයගොල්ලන් දකින්න පුළුවන්. ඉතින් කතා කරලා අහන්න. එහෙම නැත්නම් කමෙන්ට් කරලා අහන්න. අලුත් දෙයක් තියෙනවා නම් ඒ දේ දැනගන්න ඕන නම් කමෙන්ට් කරලා කියන්න. එතකොට මම අලුත් වීඩියෝ එකක් විදියට හෝ ඔයාලට ඒ දේවල් ගැන දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මම මුලින් කිව්වා වගේ subscribe කරලා bell icon click කරලා තියාගන්න. ඊළඟ වීඩියෝ එකේදී අපිට මම බලාපොරොත්තු වෙනවා මේ දැන් මේ අද පටන් ගත්ත වීඩියෝ එකේ ඉතිරි කොටස් කිහිපයකින් ඉදිරියේදී සමහරට ඊළඟ වීඩියෝ එකේ නොවෙන්න පුළුවන්. ඉදිරි කොටස් වලදී මේ වීඩියෝ එකේ කොටස් විදියට මම ඔයාලට ගෙන හැර දක්වන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් නම් ඉමල්ලියේ ඔයාලට දනු ඔටෝමේෂන් YouTube channel එකේ අදහස් ඔයාලට කමෙන්ට් කරලා දාන්න. ඇත්තටම මම කැමතියි ඒ දේ කියන එක දැනගන්න. ඔයාලගේ අදහස් කොහොමද කියලා. ඉතින් ඒ වගේම ඊළඟ වීඩියෝ එකේදී අපි ඉක්මනින්ම ඔයාලා හමු වෙනතුරු මම ඔයාලට සුබ දවසක් කියලා සමු දෙනවා අදට. සුබ දවසක්.